හොඳ යාළුවනේ. ඉතින් ඕගොල්ලොත් කැමති නැද්ද පොඩි වැඩ කරලා මාසෙකට ලක්ෂයක් විතර හොයන්න? එහෙනම් මේ සයිට් එක තමයි ඒ විදිහට හොයන්න පුළුවන් හොඳම මයික්‍රෝ ජොබ් ස්ටාර්ස් තියෙන සයිට් එක. ඉතින් ඕගොල්ලොත් වැඩි වෙලා ගන්න නැතුව මේකේ රෙජිස්ටර් වෙමු. එන්න මා එක්ක මේ පිළිවෙලට මේ ස්ටෙප්ස් අනුව ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ account එක මේකේ හදාගන්න. ඉතින් වැඩි කතා නැතුව අපි මේ account එක හදාගමු. හරි මේකට මුලින්ම ලොග් වෙද්දී ඕගොල්ලන්ට මෙතන දෙන choose your role කියලා. ඒ කියන්නේ ඔයා මෙතන කාට හරි කියලා වැඩක් කරගන්න දෙන්නේ. එහෙම නැත්නම් ඔයා වැඩ කරන්න දෙන්නේ. ඒතකොට ඔයා මෙතන use කරන්න ඕනේ login as a Toloka කියලා තමයි ඔයා මෙතන log වෙන්න ඕනේ. මෙතනදී අවශ්‍යම වෙන login details වෙන්නේ ඔයාගේ Gmail එක. මෙතෙන්ද දෙන්න Gmail sign with Gmail කියලා නැත්නම් Gmail option එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ mobile phone number එක දෙන්න verification code එක ගෙන්න ගන්න. ඊළඟට තියෙනවා ඔයාගේ mobile verification එක මම අර කලින් කිව්වා වගේ. ඊට පස්සේ මේ විදිහට වාගේ ඩීටේල්ස් ටික මෙතන පුරව ගන්න තියෙනවා. මේක ඊළඟ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්න කොහොමද මේ ටාස්ක් කරන්න කියන එක. ඉතින් යාළුවනේ මේ වගේ ඔන්ලයින් earn කරන්න පුළුවන් වෙබ්සයිට් ගැන දැනගන්න ඕගොල්ලෝ අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් තාමත් ඕගොල්ලෝ අපිව subscribe කරලා නැත්නම් පහළ තියෙන bell subscribe button එක ඔබලා ඒ වගේ bell icon එකත් click කරලා අපි එක්ක එකතු වෙන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.